කරලා දැන් කෙව්වට මදි වයින් වෙන්නේ පදනම බැසම හරතා පුලද්දි වයින් තමයි බෝඩර් ගම වැඩි ලයින් කරන් ඉන්නඩෝ සල්ලාලා හවුල සාදුනා දේසි බොල පෙන්දොනා පදිරි උන ඇති කැන්ද කොලෙන් කපලා පෙන්නන මලියා උඹලා වගේ පාටි කෙන්දගන් කිලිය පන ඇති මම member of the howler කොසද මදි අකුරු මගේ කැතයි අපි ඉගෙන ගත්තේ පාරෙන් ඉතින් හැම මරාලෙම්ම බේරන වඩෝ යාරේ පොඩි ගහ යටයි අපි රැඟුවේ ආවාරේ තුඹ වලිගේ නැති ගොනෙක් මලියා මැස්සෙක් අනිවාරේ සරාලා මරාලා පිළිගන්නේ සාදරේ නාය ළඟට පිරලා සතුට රසියාදු ආදරේ මම මුතු ඇටේ වටේ සල්ලාල සාගරේ ටුටු මම තාම හොරෝ ඩවුන් මගේ බෝඩරේ ආතර කණුවේ කොල්ලෝ ගාව බොරුව නෑනේ වලේ හැබැයි සත්‍ය දැම්මෝ ෂොට් එක නම් දෙනවා පුතේ ලෝවේ කලෙත් මලෙත් ඉන්න බුල බේ තරම් වරෙන් මලියගේ අන්තිම කැමැත්ත බදන මේ කොඩිය ගන්න රවුම්